සුබ දවසක් Excel expert SL නාලිකාවත් එක්ක සම්බන්ධ වෙච්ච සියලුම දෙනාට අද මම කතා කරන්න යන්නේ මේ product description ඒ කියන්නේ department store එකකට අවශ්‍ය වෙන product description, cost description, category level එකේ analyze කරන්න අවශ්‍ය data ටික කොහොමද gather කරගන්නේ කියන එක. එතකොට මේකෙදී අපි create කරගන්න යන data ඇවිල්ලා drop down list එකකින් මේ හැම එකක්ම link කරලා මේ post description එකයි product description එකයි ගන්න විදිය තමයි අපි කතා කරන්නේ. එතකොට මේකේ මුලින්ම අපි මම මුලින්ම මේ ඩිපාර්ට්මන්ට් කැටගරි සබ් කැටගරි බ්‍රෑන්ඩ් සයිස් කියන මෙන්න මේ ලෙවල්ස් 6ට ලෙවල්ස් 5ට මම drop down list add කරලා ඒකේ තියෙන දේවල් තමයි මෙන්න මේ product description එකටයි post description එකටයි add කරන්න යන්නේ. මේක කරන්න කලින් මම ඔයගලන්ගෙන් ඉල්ලා හිටනවා මගේ channel එකට subscribe කරන්න කියලා. මේ වගේම ඩීටේල්ස් සහ ඩීටේල් වීඩියෝස් මට ඔයගොල්ලොත් එක්ක ෂෙයා කරගන්න පුළුවන්. ඔයගොල්ලෝ මට ඒ සම්බන්ධව සපෝට් එකක් දුන්නොත්. ඉතින් මම දැන් මේකේ ඩිපාර්ට්මන්ට් ලෙවල් එකට මම ඔයගලන්ට පෙන්නන්නම් මේකේ මේ data validation එකෙන් කොහොමද ඇඩ් කරගන්නේ කියලා. එතකොට මේ data validation කියන මෙන්න මේ icon එක තියෙන මේ data කියන තැන මේ data කියන tab එකේ මෙන්න මේ icon එක ක්ලික් කරාම ඔයාලට එනවා data validation කියලා window එකක්. ඒ window එක ඇතුලේ අපිට පුළුවන් මේක දැනට allow කරලා තියෙන any value වට අවශ්‍ය ඕනම value එකක් මේක insert කරන්න පුළුවන් විදිහට. දැන් අපි මේකෙදි ගන්න යන්නේ මේ list කියන option එක. එතකොට මේ list කියන option එක select කරලා මේකේ source data එක මම දෙනවා මේ මම හදාගත්තු product DB එකට. එතකොට මේ product DB එකේ මම data එක select කරලා මේක okay කරාම ඔයාලට පේනවා මෙතන drop down list එකක් create වෙලා තියෙනවා. ඒ drop down list එක තමයි දැන් අපි generate කරගෙන යන්නේ. ඊට පස්සේ මම මෙතනදී category එකත් ඒ විදිහටම ගන්නවා. මම ඔයගලන්ට පෙන්නන්නම් ඒක කරන විදිය ඉක්මනට. list එකත් එක්ක අපේ product level එක. ඊට පස්සේ මම යනවා sub category data validation list not the date sorry list එක ඇතුලේ මම source data එක දෙනවා sub category එකට. ඊට පස්සේ ඒ sub category එකත් එක්ක මම ඊට පස්සේ යනවා මේ brand කියන තැනට data validation list ඊට පස්සේ product DB එකත් එක්ක brand ඊට පස්සේ මම යනවා size කියන තැනට එතනත් මම දෙනවා data validation එකත් එක්ක list එකේ source එක විදිහට size කියන data set එක. එතකොට ඔයාලට මෙන්න මේ drop down list එකෙන් ඔයාලට අවශ්‍ය data ටික select කරගන්න පුළුවන්. මම sample data එකක් ඔයාලට පෙන්නන්නම්. bread and bakery මම category එක විදිහට මෙතන select කරනවා bread sorry not the butter bread කියන එක. එතකොට sub category එක මම මෙතනට ගන්නවා sandwich කියන එක. එතකොට brand එක විදිහට හැමෝම දන්න Sinhala කියන brand එක මම select කරනවා. ඊට පස්සේ මෙතන size එක විදිහට මම යනවා 450 grams කියන එකට. දැන් මට මෙතන product description එක හදාගන්න මම use කරනවා formula එකක්. මම මේ formula එක ඔයගලන්ට කියලා දෙන්නම්. මේ formula එකේදී ඔයාලා මුලින්ම කරන්නේ ඔයාලට අවශ්‍ය data එක මෙතනින් select කරගෙන and කියන formula එකෙන් මේ data ටික connect කරනවා. data ටික එක level එකකට අරගන්නවා. එතකොට මේ and කියන formula එක මම මෙන්න මේ formula එක edit කරලා මේ ටික select කරලා මම copy කරගන්නවා. copy කරගෙන ඉවර වෙලා මේ අදාළ categories ටිකට against මම මේ හැම එකම මෙන්න මෙතනට fix කරගන්නවා. fix කරලා ඉවර වෙලා මම මේක enter කරාම ඔයාලට පේනවා මෙතන අපිට ඇවිල්ලා තියෙනවා bread and bakery bread sandwich vinegar 450 grams. ඒක තමයි අපේ product description එක. post description එකට මම පාවිච්චි කරනවා මේ වගේම පාවිච්චි කරන තව formula එකක් තියෙනවා concatenate කියලා. concatenate මේ formula එක අරගෙන මෙයාව අපිට double click කරත් මේ formula එක මෙතනට ගන්න පුළුවන්. වරහන් ඇරියා. එතකොට මේකේ පෙන්නනවා text එකත් එක්ක comma එකක් ගියොත් තමයි මෙයාගේ formula එක work වෙන්නේ. එතකොට මේ concatenate formula එකේ අපි use කරනවා brand එක මුලින්ම අපි use කරනවා Sinhala. මම ඔයගලන්ට පෙන්නන්නම් ඒකත් හදාගන්න විදිය. comma
inverted commas ඊට පස්සේ ආයිත් කමා එකක් මම මේක edit කරලා select කරලා shift එකත් එක්ක left arrow එකෙන් මේක select කරලා මේක copy කරගන්නවා copy කරලා ඉවර වෙලා ඊට පස්සේ මේ formula එක හදාගන්න පහසුවට තමයි ඒක කරන්නේ Finagle sandwich control V bread control V size 450 grams අපි වරහන වහලා enter කරලා බලමු. එතකොට ඔයාලට පේනවා Finagle sandwich bread 450 grams කියන cost description එක මෙතන හැදිලා තියෙනවා. එතකොට දැන් අපිට ඊළඟට මෙතනදී හදාගන්න තියෙන්නේ මෙන්න මේ SKU කියන එක. මේ SKU එක ඇවිල්ලා ඔයගලන්ට random number එකකින් manual enter කරන්නත් පුළුවන්. හැබැයි ඊට වඩා ලේසි ක්‍රමයක් ඔයාලට මම කියලා දෙන්නම්. එතකොට ඒකෙදි අපිට පාවිච්චි කරන්න තියෙන්නේ මෙන්න මේ ෆෝමියුලා එක. අපි ගාව තියෙනවා equal row කියලා ෆෝමියුලා එකක්. මෙන්න මේ rows කියන ෆෝමියුලා එක අපි අරගෙන අපි මෙයාගේ අපි දැන් ඉන්න සෙල් එක සිලෙක්ට් කරගන්නවා. ඒ කියන්නේ B5 කියන සෙල් එක. මේ B5 කියන සෙල් එක මුලින්ම මම කරන්නේ ලොක් කරගන්නවා. මොකද මෙයාගේ නම්බර් සීක්වන්ස් එක පල්ලෙහාට යනකොට ඒ අනුව තමයි මෙයා නම්බර්ස් වල පිළිවෙල හදාගන්නේ. ඒකත් එක්ක මම මෙයාට කියනවා රේන්ජ් එක විදිහට මේකට එහා පැත්තේ තියෙන ඩිපාර්ට්මන්ට් එකට ඇඩ් වෙන ක්වොන්ටිටි එකත් එක්ක මේ නම්බර් සීක්වන්ස් එක හදාගන්න කියලා. කළා මම වරාන වැහුවාම මට පේනවා මෙතන 1 කියලා නම්බර් එකක් ආවා. දැන් මේ 1 කියන නම්බර් එක මට ඕනේ නම්බර්ස් 6ක් යනකොට ඩිජිට්ස් 6කට මේවා ෆික්ස් කරන්න. මේ ෆික්ස් කරන විදිය මම ඔයාලට පෙන්නන්නම්. ඒ කියන්නේ කැරක්ටර්ස් 6ක් තමයි මේ නම්බර් එකෙන් අපි ඩිෆයින් කරන්න යන්නේ. දැන් මෙතන අපි සිලෙක්ට් මෙන්න මෙතන මේ නම්බර් සීක්වන්ස් එක මෙතනින් සිලෙක්ට් කරලා ඉවර වෙලා ෆෝමැට් සෙල්ස් වල කස්ටම් කියන එකට අපි ගියා නම් ගිහලා මේ ජෙනරල් කියන ෆෝමැට් එක අපි highlight කරලා අපි මෙතනට zeros 6ක් enter කරගන්නවා. එතකොට ඔයාලට පේනවා මේ උඩ sample එක අපිට පෙන්නනවා zeros 5ක් එක්ක අංක 1 කියන එක ඇවිල්ලා තියෙනවා. අපි okay කරාම ඔයාලට පේනවා මෙන්න අපේ SKU එක create කරලා තියෙනවා. ඒතකොට අපි මේක එක විදිහට ගත්තොත් number 2 කියලා අපි select කරාම ඔයාලට පේනවා ඔන්න auto අපිට අවශ්‍ය detail එක මෙතනට ඇවිල්ලා තියෙනවා අපේ SKU එක. ඊට පස්සේ අපි තව ප්‍රොඩක්ට් එකක් මෙතන sample අපි හදමු. යමු dairy. කැටගරි එක අපි ගමු yogurt. ඊට පස්සේ sub category එක අපි යමු strawberry flavor. brand එක විදිහට මම යනවා කොත්මලේ. ඊට පස්සේ size එක විදිහට මම යනවා 90 grams. එතකොට ඔයාලට පේනවා dairy yogurt strawberry කොත්මලේ 90 grams කියලා product description එක හැදෙන අතර කොත්මලේ strawberry yogurt 90 grams කියලා auto generated cost description එකක් මෙතන ඔයාට හදාගන්න පුළුවන්. එතකොට ඔයාට මේ 1 by 1 මේ එකක්වත් type කර කර ඉන්න අවශ්‍ය නැහැ. ඔයාගේ product level, category level, sub category level, brand level එකට ඔයාට මේ අවශ්‍ය data එක ඒ අදාළ ආකාරයට analyze කරගන්න පුළුවන්. එතකොට මේ format එකම අපි ඉස්සරහට continue කරලා පෙන්නන්නම් ඔයාලට. කොහොමද ඔයාගේ ඉන්වෙන්ටරි මොඩියුල් එක මේක ඉන්වෙන්ටරි මොඩියුල් එකකට හරි නැත්නම් ඔයා කරන ඕනෙම දෙයකට මේක භාවිතා කරන්න පුළුවන්. ඇත්තටම අපිට මේ වැඩේ කරගෙන යන මොකක් හරි මාතෘකාවක් අවශ්‍යයි. ඒ හින්දා තමයි අපි මේකට මේ ජෙනරේට් කරපු මෙන්න මේ ක්‍රියේට් කරපු මෙන්න මේ ග්‍රොසරි ස්ටෝර් එක මෙකැනිසම් මේකට ඩිපාර්ට්මන්ට් ස්ටෝර් එක මෙකැනිසම් එකකට මේක කරගෙන යන්නේ. මම හිතනවා හැමෝටම මේක පැහැදිලිව තේරෙන්නේ නැති කියලා. බොහොමත්ම ස්තුතියි මාත් එක්ක සම්බන්ධ වුණාට. මගේ channel එකට subscribe කරන්න, share කරන්න, like කරන්න හැමෝටම ස්තුතියි.